අද අපි කතා කරන්න යන්නේ CSS වල අපි ගොඩක් පාවිච්චි කරන opacity, visibility සහ display ගැන. අපි එන කෙලින්ම කතා කරමු. පළවෙනි දේ opacity. මොකක්ද මේ opacity කියන්නේ කියලා. හරි. මගේ මෙතන HTML page එක තියෙනවා. HTML page එකේ මම div කීපයක් හදලා තියෙනවා. මේකේ ID එක තමයි sec1. එකේ එකම class එක පාවිච්චි කරලා තියෙනවා මේ හැම divs වලටම. ඒතර මේකේ output එක තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් section 4ක් මම දාලා තියෙනවා. ඒ කියන්නේ row කියන class එක තියෙන section මම ID වලට sec1, sec2, sec3, sec4 කියලා. හරි. දැන් පළවෙනි දේ අපි කතා කරන්න යන්නේ opacity කියන එක. මොකක්ද මේ opacity කියන්නේ? අපි CSS වල මෙන්න මේක ගොඩක් use කරනවා. හරි. opacity කියන CSS rule එක apply කරන්න යනවා මෙන්න මේ කියන sec2 කියන එකට. මම ගන්නම් මෙන්න මේ sec2 කියන ID එක මේ ආකාරයට මම hash එකක් දාලා sec2 කියලා දානවා. මම දැන් මෙතන ලිව්වොත් opacity කියලා අපි දෙන්නේ integer අගයක්. මොකක් හරි ඉලක්කමක් තමයි දෙන්නේ. දැන් මම මෙතන දුන්නොත් බිඳුව කියලා සේව් කරොත් ඔයගලන්ට පේනවද මෙතන මුකුත් නෑ හිස් අවකාශයක් තියෙන්නේ. හැබැයි මේ කන්ටෙන්ට් එක මෙතන තියෙනවා. නමුත් මම මෙතන hover කරොත් ඕගලන්ට මෙතන බටන් එකක් තිබ්බා කියලා ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මම මෙතන hover කරපුවාම ඕගලන්ට මෙතන බලන්න පුළුවන් ක්ලික් කරන්න පුළුවන් බටන් එකක් තියෙනවා. දැන් මම මේක පොඩ්ඩක් කමෙන්ට් කරොත් opacity 0 කියන එක දැන් මේ තියෙන්නේ. මෙන්න මෙතනම මම ආයෙ කමෙන්ට් කරා අන්කමෙන්ට් කරා. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන mouse pointer එක තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? මොකද්ද මෙතන වෙන්න ඇත්තේ? දැන් මම ආපහු අන්කමෙන්ට් කරලා මම මෙතන tab key එක press කරනවා. මම keyboard එකේ tab කියන key එක. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙතන cursor එක focus වුණා. මේ මම tab එක ගහපුවම focus වෙනවා button එක. දැන් ඒ විදිහට මේ accessibility වලට අපි පාවිච්චි කරන දෙයක්. ඊට පස්සේ shift tab කිව්වහම උඩ අතට යනවා. ආපහු tab එකක් දාපුවම යටට එනවා. ඒ විදිහට තමයි shift tab එක උඩට යනවා. ආපහු මේ විදිහට. දැන් මෙහෙම වෙනවනේ. මම දැන් මෙන්න මේ opacity 0 කියන එක මම ආපහු තිබ්බොත් මම ආපහු ටැබ් එකක් ගහපු ගමන්ම ඕගලන්ට පේනවද දැන් මෙතන ආපු ටැබ් එක තව ටැබ් එකක් ගහපු ගමන් මෙතනට පැන්නේ නෑ. එයා පැන්නේ මෙන්න මෙතනට. ඒ කියන්නේ යම්කිසි මම ක්ලික් ඉවෙන්ට් එකක් ලිව්වනම් මෙන්න මේකටත් ඒක රන් වෙනවා. මොකද ඒක මම enter key එක press කරපු ගාම ඒක වෙනවා. හරිද? ඉතින් ඒකට පස්සේ ආපහු ටැබ් එකක් ගහපු ගාම ඒකෙන් පස්සේ මෙන්න මෙතනට එනවා. ඊට පස්සේ ආපහු ටැබ් එකක් ගහපු ගාම මෙන්න මෙතනට එනවා. දැක්කද? ඒ කියන්නේ opacity 0 කිව්වට මේ content එක අපිට පේන්නේ නැති වුණාට අපිට මේක ඇතුලේ interaction කරන්න පුළුවන්. ඒක තමයි opacity 0 කියන්නේ. එතකොට opacity දැන් මම මෙතන 1 කිව්වොත් මොකද වෙන්නේ? ආපහු පේන්න ගන්නවා. ඒ කියන්නේ 1 සහ 0 අතර ඉලක්කමක් තමයි දෙන්නේ. මම 0.3 වගේ දුන්නොත් දැක්කද මේ ආකාරයට පේනවා. මේ 0.3. ඒක නිසා අපි බිඳුවේ ඉඳන් අපි 1 දක්වා ඕනම ඉලක්කමක් දෙන්න පුළුවන්. එතකොට 0.1 හොඳටම අඩුවේ පේන 0.9 ටිකක් අඩුයි. අන්නේ ආකාරයට මේ තමයි opacity කියන කතාව. හරි. මම මේක කමෙන්ට් කරනවා. මම එන ඊළඟ එක ගැන කතා කරන්න. ඊළඟ එක තමයි visibility hidden. මම මේක save කරන්න. සේව් කරපු ගාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්ද අර opacity දේම තමයි උනේ. නමුත් පොඩි වෙනසක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ බටන් එක මට අර මේ අත වගේ mouse pointer එක එන්නේ නැහැ. දැන් බැලුවොත් මම මෙතන tab key එක press කරලා මම ඊළඟ tab key එක press කරපු ගාම එයා පයින්නවා කෙලින්ම මේ බටන් එකට. අරක කෙලින්ම ignore කරනවා. අන්න ඒක තමයි වෙන්නේ. මේ ඇවිල්ලා visibility hidden. හරිද? ඒකට මට ඊළඟට තව එකක් දෙන්න පුළුවන් visibility visible කියලා. එහෙම කරපු ගාම මේ කතාව පේන්න ගන්නවා. ඒ කියන්නේ by default මේක visibility visible. ඒක මට explicitly මට මේක කියන්න ඕන නම් මේක හංගන්න. නමුත් මේ content උඩට පයින්න එපා. මේක උඩට යන්න එපා. මේ පොඩි space එක තියාගන්න කියලා. ඒකට අපි කියනවා visibility hidden කියලා. දැන් ඒකෙදි එකම දේ තමයි දැන් මේ interactions ඒ div එක ඇතුලේ කිසිම interaction එකක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ tab key එක press කරපු ගාම ඒක ignore කරලා යනවා. දැන් මම මේක දැම්මොත් මම මෙතන 0 කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් tab key එක press කරපු ගාම දැන් මෙතනින් පස්සේ tab එක අතන්ට යනවා. දැක්කද mouse pointer එක තියෙනවා. ඒ තමයි opacity කියන කතාව. හරි. ඊට පස්සේ අපි කතා කරමු මොකද්ද display none කියන එක. හරිද? none කිව්ව ගාම මොකද වෙන්නේ? මම දැන් මේක පොඩ්ඩක් කමෙන්ට් කරන්න. දැන් මේ කන්ටෙන්ට් එක ඉන්නවා. මේ තමයි දෙවෙනි එක කෙනා. හරිද? මේ බටන් හතරයි තියෙන්නේ.
දැන් මම මේක අන්කමෙන්ට් කරපුවාම දැක්කද මේ 1 මෙන්න මේක. දැන් මම පොඩ්ඩක් මේක නම්බර් කරගන්නම්. මේක 1 කියලා, මේක 2 කියලා, මේක 3 සහ මේක 4 කියලා. දැන් ඔයගලට බලා ගන්න පුළුවන් දෙවෙනි එක්කෙනා කම්ප්ලීට්ලි මේ ලේඅවුට් එකෙන් හැංගිලා ගියා. ඒ වගේම මම ටැබ් කී එක ප්‍රෙස් කරපුවාමත් අන්න ඒක වුණා. ඒක වුණේ කොහොමද? ඩිස්ප්ලේ නන් කිව්වොත්. එතකොට මම ඩිස්ප්ලේ බ්ලොක් කිව්වොත් මොකද වෙන්නේ? අන්න ඒ කෙනා පහු පේන්න ගන්නවා. මේ තියෙන දෙවෙනි එක්කෙනා. හරිද? ඒකින්ද නන් කිව්ව ගාම එයා සම්පූර්ණයෙන්ම ලේඅවුට් එකෙන් නැති වෙලා ගියා. නැති වුණා කියන්නේ මේ කන්ටෙන්ට් එක මෙතන ඉන්නවා. දැන් මම මේක ඉන්ස්පෙක්ට් කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන කතාව. හරිද? දැන් මෙතන මෙයා ඉන්නවා. හැබැයි එයාව හවර් කරාට අපිට පේන්නේ නැහැ. මොකද එයා හැංගිලා ඉන්නේ. නමුත් මේ view source එකේ source එකේ අපේ ඉන්නවා. කෝඩ් එකේ අපේ පේනවා එයා ඉන්නවයි කියලා. දැන් මෙදින sec1 මේ පළවෙනි එක්කෙනා, මේ තුන්වෙනි එක්කෙනා, මේ හතරවෙනි එක. නමුත් මෙයා නැහැ. එයා completely display none. මෙන්න මෙතන CSS rule එක apply වෙලා තියෙන්නේ. හරි. තව එක දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මෙන්න මේ visibility hidden කියන කතාව. මෙන්න මෙතන මම පොඩි දෙයක් කියන්න ඕනේ. මම ආපහු visible කියලා දානවා. හරිද? දැන් මෙයා පෙවුනා. right? දැන් මෙතන මේ බටන් එක තියෙනවානේ. දැන් මම මෙයාව hide කරන්න hidden කියලා. මෙයා නැති වුණානේ. නමුත් මම මේ බටන් එකට class එකක් දීලා තියෙනවා 1 කියලා. හරිද? මම මේ class එක copy කරගෙන මම මෙතනින් දැම්මොත් .1 එකේනාව මට visibility visible කරන්න කියලා. ඒ කියන්නේ බටන් එක විතරක් පෙන්වන්න කියලා. කිව්ව ගාම දැක්කද වෙච්ච දේ. දැන් කාවද මම visibility hidden කරේ? sec2. sec2 කියන්නේ කවුද? මම මේක ඉන්ස්පෙක්ට් කරන්නම් ආපහු. ඔයාලට බලා ගන්න පුළුවන් කවුද මේ sec2 කියන්නේ කියලා. sec2 කියන්නේ දෙවෙනි div එක. මම මේක පොඩ්ඩක් expand කරන්නම්. මේ තියෙන දෙවෙනි div එක. දැක්කද? දැන් මෙතන මම මේක බැලුවාම දැන් මම මෙයාව hide කරොත් දැක්කද මෙයා සම්පූර්ණයෙන්ම නැහැ. නමුත් මට මෙයා විතරක් පෙන්න ගන්න කියලා ඕන වුණොත් ඒ වෙලාවට මට මේ ආකාරයට පෙන්වන්න පුළුවන්. දැක්කද? හැබැයි මෙයාගේ parent visibility කවුද? අපි දැන් බැලුවොත් sec2 කියන කෙනාව visibility hidden. හැබැයි මේ class එකට අපි visibility visible දුන්නා. නමුත් එයාගේ sec2 කියන කෙනාව අර override වෙලා තියෙනවා. මොකද එයාගේ ඇතුලේ තමයි ඉන්නේ මෙන්න මේ class එක. එතකොට මට හදිස්සියේදීවත් ඕන වුණොත් visibility visible නැති වෙච්ච ඒ කියන්නේ visibility hidden වෙච්ච parent එක්කෙනෙක් ඉද්දැද්දී එයාගේ child element මට මේ ආකාරයට show කරගන්න පුළුවන් visibility visible කිව්වොත්. හොඳට මතක තියාගන්න ඕගොල්ලන්ට හදිසියෙදිවත් පොඩි ස්පේස් එකක් දෙන්න ඕනුනොත් ඕගොල්ලන්ට margin bottom padding bottom දෙන්න පුළුවන්. නමුත් මෙන්න මේ visibility visible කියන කෙනුත් අපිට වාසියක් ගන්න පුළුවන් ඒ වගේ වෙලාවකට. හැබැයි කවදාත් එහෙම කරන්න යන්න එපා. නමුත් මේකත් ඕගොල්ලෝ ඉගෙන ගන්න එක ඕගොල්ලන්ට ඒ එන අවස්ථාවට මුහුණ දෙන්න පුළුවන්. මොකද මේක empty space එකක් තියාගන්නවා. හරිද? මම මේක කමෙන්ට් කරන්නම්. හරිද? මේ ආකාරයට empty space එකක් වෙන වගේම මේක කවදාවත් ඉන්ටරැක්ෂන් වෙන්නේ නැහැ. අපි තුමු ඉවෙන්ට් එකක් වුණොත් දැන් මම මේව ටැබ් එකක් ඉස්සල්ලා මම opacity දාපු වෙලාවට මොකද වුනේ? මම මෙන්න මෙයාව කමෙන්ට් කරන්න. ඔන්න දැන් බලන්න. මම මෙහෙම කරලා දැන් මම enter key එකක් press කරා නම් alert button එකක් එයි. මොකද එයා මෙතනට cursor එක ඇවිල්ලා තියෙන්නේ. දැන් මම ආයෙ ටැබ් එකක් ගහපු ගමන් එයා මෙතනට එනවා. අන්න ඒ ආකාරයට. හරිද? ඔන්න ඔය ටික තමයි opacity, visibility ඊට පස්සේ display කියන CSS rules වල තියෙන එකිනෙකට වෙනස් දේවල්. ඉතින් මේ දේවලුත් ඔයගලන්ට වෙබ්සයිට් හදද්දී use කරන්න පුළුවන්. ඔයගලන්ට ගොඩක් වාසි වෙන CSS rules තමයි අද මම මේ වීඩියෝ එකේ ඔයගලන්ට කියලා දුන්නේ. හරි. එහෙනම් මේ ටික තමයි මට ඔයගලන්ට අද කියලා දෙන්න ඕනුනේ. channel එකට අලුත් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න හැමෝ අතරෙම. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. Cheers. අපි ගියා.